ආයුබෝවන් සවි කිචන් YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අදත් මම රසම රස රෙසිපි එකක් අරගෙන ආවා. අපි බලමු මේ රසම රස රෙසිපි එක හදන්න අවශ්‍ය කරන දේවල් මොනවාද කියලා. ඔන්න අද මම පිටිග්‍රෑම් 250කින් තමයි මේ රසම රස රෝල්ස් එක හදාගන්නේ. ඉතින් ගොඩාක් ලේසි මේ රෝල්ස් එක හදාගන්න. ගොඩක් ඉක්මනින් අපිට හදාගන්නත් පුළුවන්. රස අනුව ලුණු ටිකකුත් එකතු කරගන්න. පොල් තෙල් මේස හැඳි දෙකක් විතර දාගන්න. දෙකක් විතර දාගෙන අපි මේ පිටි ටික ඩෝ එකක් විදිහට එනකන් අනාගමු. ඉතින් මම වතුර ප්‍රමාණය සඳහන් කරන්නේ. ඔයාලා වතුර ටිකින් ටික දාගන්න. ඇල් වතුර මේකට එකතු කරගන්න. අතේ නොයැලෙන පදමට එනකන් මේ ඩෝ එක අනා ගන්න ඕන. ඔන්න මේ විදිහට අතේ නොයැලෙන පදමට ඩෝ එක අනා ගන්න ඕනි. දැන් අපි විනාඩි 10ක් විතර හොඳට නීට් කරගමු. ඉතින් මේ විදිහට නීට් කරගන්නකොට හොඳට සොෆ්ට් ඩෝ එකක් තමයි අපිට හැදෙන්නේ. ඔන්න දැන් අපි හොඳට නීට් කරගත්තු ඩෝ එක පැය භාගයක් විතර වහලා තියාගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඩෝ එක දාගන්න භාජනයට පොල් තෙල් ටිකක් එකතු කරගන්න. පොල් තෙල් තේ හැන්දක් විතර ඇති. මේ විදිහට එකතු කරගෙන උඩිනුත් ටිකක් ගාගන්න. ගාගෙන පැය භාගයක් විතර වහලා තියාගමු. දැන් අපි රෝස් එකට දාන ෆිලින් එක හදාගමු. මම මේ විදිහට භාජනයක් ලිපේ තියාගත්තා. ලිපේ තියාගෙන පොල් තෙල් ටිකකුත් එකතු කරගන්න. පොල් තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ තලාගත්තු ඉඟුරු සුදු ලුණු කරපිංච එකතු කරගන්න. ඉතින් ඔයාලා ටිකක් සැරට කනවා නම් මේ වෙලාවේදී කොච්චි මිරිස්, අමු මිරිස්, සැර මිරිස් එකතු කරගන්න පුළුවන්. ඉතින් මම නම් එකතු කරගන්නේ නැහැ චූටි බබාලත් කන නිසා. මම මේකට ගම්මිරිස් තමයි එකතු කරගත්තේ. ඉතින් මේ ටික හොඳට මම කොටා ගත්තා. කොටාගෙන මෙන්න මේ විදිහට එකතු කරගත්තා. ඔන්න දැන් අපි හීනියට ලියාගත්තු ලීක්ස් කැරට් එකතු කරගමු. ඉතින් ඔයාලට ලීක්ස් වෙනුවට ලුණු කොළ පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ ටිකත් අපි විනාඩියක් විතර හොඳට ටෙම්පරාදු කරගමු. ඔන්න අද මම චිකන් රෝල්ස් එකක් තමයි හදාගන්නේ. ඒ නිසා මම චිකන් කෑලි ටිකක් පොඩියට කපාගෙන තෙලේ බැදගත්තා. ඉතින් ඔයාලට චිකන් නැති වුණාට ඔයාලට පුළුවන් මාළු තේනවා නම් මාළු එකතු කරගන්න. එහෙම නැත්නම් බිත්තරයක් තම්බලා පොඩි පොඩි කෑලි වලට කපලා මේකට එකතු කරගෙන හදා ගන්නත් පුළුවන්. ඉතින් මේ තුනෙන් ඕනම එකක් දාගෙන හදා ගන්න. ඕනම එකක් දාගත්තත් ගොඩාක් රසට අපිට මේ රෝල්ස් එක ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම බෙදගත්තු චිකන් කෑලි ටික. දැන් අපි මේ ටිකත් එකතු කර ගන්නවා. රස අනුව ලුණු ටිකකුත් එකතු කර ගන්න. මම ලුණු ටිකක් වෙන එකතු කරගත්තා. මොකද මම චිකන් බදිනකොට ලුණු ටිකක් එකතු කරගෙන තමයි චිකන් කෑලි බෙදගත්තේ. ඔන්න දැන් මම කෑලි මිරිස් තේ හැන්දක් විතර දාගත්තා. මිරිස් කුඩුත් තේ හැඳි භාගයක් විතර එකතු කරගත්තා. ඉතින් ඔයාලගේ සැර අනුව මේ දේවල් එකතු කරගන්න. ඔන්න දැන් අපි සාමාන්‍ය ප්‍රමාණයේ අලගෙඩියක් තඹගෙන එකතු කරගමු. මම මේ අලගෙඩිය හොඳටම චොප් කරගත්තේ නැහැ. මෙන්න මේ විදිහට පොඩි පොඩි කෑලි හිටින විදිහට තමයි අලගෙඩිය පොඩි කරගත්තේ. දැන් අපි ඒකත් එකතු කරගෙන විනාඩි 2ක් විතර හොඳට උයාගමු. දැන් අපි ෆිලින් එක නිවෙන්න තියාගමු. මේ තියෙන්නේ හරියටම පැය භාගයකට පස්සේ ඩෝ එක. ඉතින් වෙනද වගේම මම කේක් බෝඩ් එකක් තමයි පාවිච්චි කරන්නේ රෝල්ස් එකේ රොටිය හදාගන්න. ඉතින් හරියටම පිටිග්‍රෑම් 250න් ඔයාලට රෝල්ස් 6ක් හදාගන්න පුළුවන්. ඉතින් ගොඩාක් ලේසි මේ විදිහට හදාගත්තාම. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනි මාව සබ්ස්ක්‍රයිබ් කරපු ඔයාලට ගොඩක් ස්තුතියි. ගොඩක් ආදරේ. අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එකට පහලින් එන රතු පාට subscribe button එක press කරලා ඒකම එන bell icon එකත් click කරන්න. එතකොට මන් දාන අලුත්ම වීඩියෝ ඔයාලට දාපු ගමන්ම බලන්න පුළුවන්. දැන් අපි රෝල්ස් එකේ රොටි එක හදාගමු. නැවත අපි හදාගත්තු පිටි බෝල ටිකට පොල් තෙල් මේස හැන්දක් විතර එකතු කරගමු. එකතු කරගෙන මෙන්න මේ විදිහට තුනී කරගමු. ඉතින් අපිට පොල් තෙල් එකතු කරගත්තාම මෙන්න මේ විදිහට ඇඟිලි තුඩු වලින් ලස්සනට තුනී කරගන්න පුළුවන්. ඉතින් කේක් බෝඩ් එක හොඳට ලිස්සන ගතියට තියෙන නිසා මේ විදිහට ලස්සනට තුනී කරගන්න පුළුවන්. ඉතින් අපි මේක කොටු හැටේට ලස්සනට හදාගමු. ඔන්න දැන් ෆිලින් එක හොඳට නිවිලා තියෙන්නේ. දැන් අපි රොටි එක මැදට ටිකක් අරගෙන තියාගමු. දැන් මේ විදිහට අපි රොටි එක නමා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට නවල හොඳට වටේ
සීල් කරගන්න. දැන් අපි අනිත් පැත්තට ඒ විදිහටම නමා ගමු. නමාගෙන මේ පැත්තත් හොඳට සීල් කරගන්න ඕනි. මෙන්න මේ විදිහට සීල් කරගන්න. දැන් අපි වැඩි කොටස් ටික මෙන්න මේ විදිහට කපලා දාගමු. ඒ දෙපැත්තත් හොඳට ඔයාලා මෙන්න මේ විදිහට සීල් කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට අපි ලස්සනට රෝල්ස් ටික හදාගමු. දැන් අපි රෝල්ස් එක වටේ දවට ගන්න පිටි බැටර් එක හදාගමු. මම මෙතන පිටි ග්‍රෑම් 70ක් විතර අරගත්තා. 70ක් විතර අරගෙන වතුර ටිකක් එකතු කරගෙන පිටි බැටර් එක හදාගමු. ඉතින් ඔයාලා මේ බැටර් එක උකුවට හදාගන්න, ගොඩක් දියට හදාගන්න එපා. ඔන්න ඔයාලා හැන්දෙන් කලවම් කරගෙන පිටි බැටර් එක හදාගන්නකොට පිටි කැට කැට හිටින්න පුළුවන්. ඒ නිසා අතින් කලවම් කරගෙන පිටි කැට පොඩි කරගෙන හදාගන්න. ඔන්න ඔයා රෝල්ස් එක පිටි බැටර් එකේ තවරලා කවර් කරගන්න බිස්කට් කුඩු හරි පාන් කුඩු හරි අරගන්න. ඉතින් මම අද ගත්තේ පාන් කුඩු. මේ විදිහට පිටි බැටර් එකේ දවටගෙන පාන් කුඩු වල දවට ගන්න. ඔන්න ඔය විදිහට මම සේරම පාන් කුඩු වල දවට ගත්තා. දැන් අපි තාච්චියක් ලිපේ තියලා තෙල් ටිකක් දාගමු. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ ඔයාලා මේන් එක එක දාලා බැද ගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම රසම රසට ගොඩක් ලේසියෙන් ගොඩක් ඉක්මනින් රෝල්ස් හදාගත්තේ. ඔන්න ඔයාලා ලස්සන පාටකට එනකන් රෝල්ස් එක බැද ගන්න. ඔන්න ඔය විදිහට මම රසම රසට රෝල්ස් සේරම හදාගත්තා. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දෙන්න, කමෙන්ට් එකක් දෙන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නැරඹුවට ඔයාලට ගොඩක් ස්තුතියි.